සුබ දවසක් වේවා කියලා සියලු දෙනාම Help Me TV YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අස්වැසුම සම්බන්ධව නොවැම්බර් මාසයේ දීමනාව මේ වෙනකොට බැංකු ගත කරලා කියලා ලිපියක් මාර්ගයෙන් අපව දැනුවත් කරා. ඒ වගේම තමයි ගොඩක් දෙනෙක් අහලා තිබුණා ඔක්තෝබර් මාසයේ දෙවෙනි අදියරේ අයට මුදල් ලැබුණේ නැහැ. ඒ සම්බන්ධව අපිව දැනුවත් කරන්න මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් අන්න ඒ ලිපියෙම ඔබට බලා ගන්න පුළුවන් අපිව දැනුවත් කරලා ඉවර වෙලා විස්තර එවලා තියෙනවා හිඟ මුදල් සම්බන්ධව. හරි. ඉතින් ඔන්න ඒකෙදි ඔබට මං ඒ උඩ ලිපියෙන් උපුටාගත්ත දේවල් ටික තමයි මෙතෙන්දි පෙන්වන්නේ. ඉතින් ඔබට බලා ගැනීමේ හැකියාව තියෙනවා 2025 11 වෙනි මාසේ 13 වෙනි දින තමයි මේ බැංකු ගත කරලා තියෙන්නේ නොවැම්බර් මාසයේ දීමනාව පළවෙනි අදියරේ අයට. ඒකෙදි බිලියන 11ක මුදල ප්‍රමාණයක් පවුල් ලක්ෂ 14කට බෙදා දීලා තියෙනවා කියලා මේකේ සඳහන් වෙනවා. ඒ වගේම තමයි අපිට වැදගත් වෙන කාරණය තමයි ඔබට බලා ගන්න පුළුවන් මේ ලිපියේම සඳහන් වෙලා තිබුණා. දෙවෙනි අදියරේ ප්‍රතිලාභීන්ගේ 2025 ඔක්තෝබර් මේ දීමනාව. ඒ කියන්නේ මෙතෙන්දි ඔබට බලා ගන්න පුළුවන් හිඟ දීමනාවද අර ඔක්තෝබර් මාසයේ ඔබ ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා ලැබුණේ නැහැ කියලා දෙවෙනි අදියරේට මුදල් දෙවෙනි අදියරේ අයට. ඉතින් ඒ සම්බන්ධව මෙන්න මේ ලිපියේ සඳහන් කරලා තියෙනවා. ඒ අයට නොවැම්බර් මාසේ පළවෙනි අදියරේ අයත් එක්ක ඒ මුදල් දෙවෙනි අදියරේ හිඟ මුදල නොවැම්බර් මාසයට ගෙවීම සිද්ධ කරලා තියෙනවා කියලා මේ ලිපියේ සඳහන් වෙලා ඒදී ඔබට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ලක්ෂ දෙකහමාරකට ඒ වගේම 224,951කට පවුල් බෙදලා දීලා තියෙනවා. මිලියන 19ක වගේ මුදල් ප්‍රමාණයක් තමයි බෙදා දීම සිද්ධ වෙලා තියෙන්නේ. හරි. ඉතින් මේ සම්බන්ධව තමයි ජනමාධ්‍ය නිවේදනයක් විදියට අපි නිකුත් කරන්නේ. ඉතින් ඔබ අස්වැසුම සම්බන්ධව දැනගන්න අවශ්‍ය නම් අපේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි වීඩියෝ එකෙන් සමුගන්නවා. සියලු දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.